अद नमेन नमेन अरगल विशेष दव सर मई नमेन मदगनी मई नमेन दिन्न पटंग दिन्न पटंग अरली मंदिर हाउद सना निशांतर उर्बुद इवगेम अरे मोरटे इनका मोरटे समन ला समन लाला इन से कविल रापोल नालागिर रापोल से कविल गहन पटंग अरगल कर अंट ये अरगल कर अंट गहन गहल पैगानी पैगानी वाड़ी वाड़े मैन गमी नूर टेव मैन टेम गेव गहल पटंग अरगण उंटी इट पास मुलु जनता दिन्न पटंग धन भीम मैं මයිනා බේරවේ නෑ වගේ අලිත් බේරවේ නාන ලේස්ටේනවා හැබැයි ළඟ ළඟ මට පේන්නේ ඒ දේ වගේ දිනේකුත් එනවා කියලා. ඔව් ඊට පස්සේ ඒ බේරවේ නාලා එතකොටම ඔක්කොම ස්ටෝල්ස් ටික ගිනි තිබ්බා. මුන් ඔක්කොම ගිනි තිබ්බා. මුලින්ම මයිනගමට ගහලා ගෝටකම තීච්ච ඔක්කොම සිද්ධ කරා. 100ක් විතර සම්පූර්ණයම ගිනි තිබ්බා. ගිනි තියලා මුන් වියරුන් වගේ ගමට ගියා නම් මොකද වෙන්නේ? ගමට ගියා නම් මොකද වෙන්නේ? ගමට ගියා නම් ගමේ තරකල කරුවන්ට ගහනවා. ඒ ශාන්තලට මේ සොයිසලට ආයි මෙහෙම දකින්න හම්බෙන්නේ නැහැ ගහනවා මුන් මරනවා හැබැයි අනපේක්ෂිත විදියට කෙනෙක් මලා ඒකට සෝරි අතුකෝරල කියලා මන්ත්‍රීවරයෙක් මලා නමුත් ගෙවල් ගිනි තිබ්බා ගෙවල් ගිනි ගත්තා ගෙවල් ගිනි ගත්තා හැබැයි ගෙවල් ගිනි නොගත්තා නම් ඒ වෙලාවේ ඒ ප්‍රහාරයට ප්‍රතිප්‍රහාරය නොදුන්නා නම් මුන් ගීලා තවමත් ගහනවා එහෙනම් 83 කළු ජූලියේදී මලේ 2000යි මලේ 2000යි හැබැයි इधा मई नमेनिद प्रति प्रहार नुदुन्ना पौद्गलिक विश्वास करना पौद्गलिक विश्वास करना अति विशाल संख्या मरण उंगे गापु गहिल्लट उंग गापु गहिल्लट नुमर इंदीद नुगा इंदीद व्यूर युंगे गेहुए पुलिसी आरक्षा अतु गेहुए देश बंधु तेन कौन इधर पीट गेहुए इधर पीट गेहुए देश बंधु की किसम प्रश्न ඒක හරියටම බලන දු හිටියේ ඊට පස්සේ මෙන්න හරියට අර මේ නාලාගිරි මේ නාලාගිරි මොකද ඇටාට මේ රාමෝල වගේ කෙලින් ආවා කඩු පොළු අරගෙන අපිට ආයි කර කියන්නේ කොටි මරිලිය ගමන්දරේ ඉස්සරහනේ අපිට දුවන්නවත් තරක් නැහැ කොහොමද අපි හිටියේ කොටුන නේද අපි කොටුන අපි කොටුනේ ඒක මේ එතන තිබ්බා පොඩි ටෙලි මේ බොක්ස් එකක් තිබ්බට නూరు තිරිය එතන නూరుක්ක තිරිය එතන බොක්ස් එකක් තිබ්බා ඕක ඇතුලේ තමයි හිර උනේ ඊට පස්සේ අනිත් එක මේ නూరుක්කට උනේ මේ නూరుක්ක මේ ජාතික කොටිය අතේ තිබ්බා මොකද යා ඇත්තරම රටගෙන ගිහවත් කියන ඇත්තරම මේ ධෛර්ය කාන්තාවක් දැන් මේ වීඩියෝ එකක් කරන වෙන්ද කියනවනේ මේ නూరుක්කගෙන මාර රෙස්පෙක්ට් එකක් තියෙන්න ඕනේ මොකද සමහර වෙලාවට අනවශ්‍ය දේවල් වෙනවත් ඇති ඒක අපි ඒ කියන්නේ සාමාන්‍ය මිනිස්සෙක් නේ ඒ වුණාට මේ ඇත්තරම හිතාගන්න බෑ මේ ඒ වෙලාවේ යා ජාතික කොටිය ගන්න ගිය වෙලාවයි තමයි පස් දිනක් වට කරගෙන ගැහුවේ ඇත්තරම මානසික ලෙස තමයි කියන්නේ මොකද ඒ වෙලාවේ මම පිටිපස්ස හිටියේ මම කෑ ගැහුවා නూరుක්ක කියලා එතකොට අපිට ගන්න බෑ මොකද අපි කියනවා අපිටත් ගහනවා මුලින්ම දැන් කොහොම හරි කට්ටිය එනකොට අපි කට්ටිය ඔක්කොම ඒක ස්ලෝගන් කිය කී හිටියේ ස්ලෝගන් කිය කී ඉන්නකොට එක පාට ආවේ කට්ටිය එක පාට ඇවිල්ලා කෙලින්ම මුලින්ම මේ ඉතින් හට්ටි එක කඩාගෙන ඒ කියන්නේ හට්ටි සම්පූර්ණයෙන්ම කඩාගෙන තමයි ආවේ ඊට කලින් දවස් අපි තොইলයක් නටුවනේ තොইলි නටුවනේ තොইলි අර ඒක කට්ටුව දිනවනේ කට්ටුව ළමයි කෙලින්ම වීසි කරේ මුලින් කොහොම හරි තොইলේ කට්ටුවේ මේ පළතුරු එවදීම මගේ ඔළුවේ කෙලින්ම කොමුඩු කෑල්ලක් තමයි වැටෙන්නේ කියලා ඊට පස්සේ කොහොම හරි මේ ඕම එනකොට දැන් ඒ වෙලාවේ ඇත්තටම පුදුම බයක් තිබ්බේ. ඒ කියන්නේ මන්නම් හිතුව ඇත්තටම මරුනම තමයි කියලා. මොකද අපි පෙට්ටියක් ඇතුලේ හිරුනේ. මොකද ගොඩක් අය මේක ගැන දන්නේ නැහැ. කොටින්ම කියනවනම් ඔය මාධ්‍යමේ හරි දේ තමයි. ඒ කියන්නේ මූලික ටික දැක්කේ නැහැ. මුල් ටික කවුරුවත් දැක්කේ නැහැ. මොකද අපි ඇතුලේ හිටපු හන්දා අපි අද්දකින් මිදමු හන්දා දන්නවා. ටිකක් වෙලා කොහොම හරි විනාඩි 10ක් 15ක් ගියාට පස්සේ තමයි මේ මාධ්‍ය උනත් හරියට වීඩියෝ කරන්න ගත්තේ. හැබැයි එක දෙයක් තියෙන්න පුළුවන්.
මොකද අරලියක මොකද ඒගොල්ලෝ එහෙන් එනකොට අරලියක මන්දිරයේ ඉස්සර අර ඉන්නේ ජනාධිපති ආරක්ෂක අපි කියන්නේ මේ බයියෝ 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 සෙට් එක ෆෝන් අරගෙන ඔක්කොම ලේස්තිලා හිටිය අපිට ගහන්නේ කොර ඒ කියන්නේ මේ ලස්සන්ටම ප්ලෑන් කරපු එක මොකද අපේ එතන අර ලයිව් එකක් ගියායි ලයිව් එකක් ගියා මේ ඒ ජොන්ටිය කියන වෙනදගෙන මයිඩකමට කොටකමට ගහන්න කියලා ඕක දෙකල තමයි ගයිය ගිහින් කියන්නේ ඊට පස්සේ උඩින් ලස්සන ජය අර බයියෝ සෙට් එක අල්ලන් හිටියා ෆෝන් ටික එයාලා කියන්නේ ෆෝන් ටික ගත්තා නම් ඇත්ත සිදුවීම ඇත්ත ඇත්ත විදිහට බලා ගන්න පුළුවන් මුලින්ම ආවා අපේ ඔක්කොම ටික සුද්ධ කරගෙන යා ගැහුවා අපිට කරගන්න දෙයක් නෑ අර බොක්ස් එකේ හිර වුණා ඊට පස්සේ වෙලාවට ඇතෙන් ආව එකෝවින් ආවත් දැන් අර දෙයියෝ ඒගොල්ලෝ වගේ STF එකේ එක 24ක් 30ක් විතර කට්ටියක් ආවා ඇවිල්ලා අපිට කිව්වා දුවන්නේ දුවන්නේ කියලා අපිට දුවන්නේ දැනුකුත් නෑ මොනවත් නෑ නදීෂටි කියන්නේ නදීෂටි නදීෂටි වැදෙනා මේ එළිම විස කරපර යකට පොළු පාරක් වැදුණා මොකද එළා ලේ ආව මම තමයි නදීෂ වල්ලගත්තේ හොස්පිටල් ගිය කවුරුද කොහමරි ඊට පස්සේ දැන් ඔය ඔක්කොම ටික සිද්ධ වුණානේ සිද්ධ වෙන වෙලාව ඊට පස්සේ අපි ගියා යනකොට කොහමරි ඇත්තරම මේ වෙලාවේ මාර ඒ කියන්නේ පණිකරම අපි මණ්ඩන් හිතේ මැරුණා කියලා මොකද 24 පණිකරම ඒ හෙලිකොප් බොක්ස් එක හිර වුණා කියලා මම හිතා ගන්නකො ඊට පස්සේ කොහමරි අපි එතනින් බේරලා ආව ඉස්සරහට එනකොට කොහමරි ඊට පස්සේ තමයි දැනේ බයකට පස්සේ අපි එතනට ආවේ ආවට පස්සේ ලෝයර්ස්ලා තව කට්ටිය අපුඩි ගහලා පිළිගත්තා මොකද අපිට මං නදීෂ වල්ලගෙන ආවේ එතකොට ඉස්සරහට ගියා යනකොට ඊට පස්සේ සෙන් ජෝන් එකේ ඒ කට්ටිය හිටියා මගේ තර වැදිලා ඉදිවිලා තිබෙන අලල ඊට පස්සේ නදීෂක ලේ ගැලුවා කොහමරි සෙන් ජෝන් එකේ කට්ටිය ඉම්බැම්බියුලන්ස් එකේ යවුවා ඊට පස්සේ හොඳම සිද්ධිය මේ කවුරුත් දන්නේ දැන් අපි අද්දකීමේ ලැබපු හන්ද දන්නවා මොකද ඊට පස්සේ අපි හොස්පිටල් එකට ගියානේ අයියෝ හොස්පිටල් එකට ගියාට පස්සේ මේ හොස්පිටල් එකට ගියාට පස්සේ එක පාරට ආව මේ එස් මේ ඒ කියන්නේ ඩිෆෙන්ඩර්ස් දෙකක් ආව එක පාට් එකෙන් ගේට් 2 අරගෙන නිකන් ඒ කියන්නේ සිකියුරිටි එකේ කට්ටියට අරින්න ඕනේ කෙලින්ම අර ඒ කියන්නේ ගේට් එක අරගෙන තමයි අතුලට ආව එතන කටිකොමරි නර්ස් ලුණ බලන සමහරට අපිව මරන්න ආවත් දන්න පහත් වෙන කියලා ඇත්තටම අපිට ඒ වෙලාවේ බය ගෑවිලාවක් තිබ්බේ නැහැ ඒ කියන්නේ කියන්නේ තේරෙන්නේ මොකක්ද කියලා ඊට පස්සේ හැමෝම පහත් වුණා අපි එතකොට හිටියේ දෙවෙනි තට්ටුවේ බෝඩ් එකට දාලා කොහොමරි මමයි නදීෂා ඉස්සරහට ආවා පස්සේ බලනකොට අර බයියොන්ට ගහපු කොහොමනම් ડોක්ටර්ස්ලානේ කොහොමරක් එතෙන්ට ඉන්නේ රෝගියෙක් එන්නේ අතරේ හරිම රෙස්පෙක්ට් කරන්න ඕනේ මේ මොකද නර්ස්ලාට ડોක්ටර්ස්ලාට බයියෝ සෙට් එක ආවත් බයියොන්ට සැලකුවා බයියෝ කුටි කාලගෙන ආවා බයියෝ කුටි කාලගෙන ආවා අයි හඳගලේම හඳගලේම අදල නෝනා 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 කට්ටේ තවත් හිටියා තව අනිත් එක්කෙනා කවුද මේ කවුද මේ ඔහම අපේ එන ෆේමස් සෙට් එකක් ආවනේ ඒකත් එක්ක ඊට පස්සේ මහින්ද කාදකම මහින්ද කාදකම මහින්ද කාදකම ආවා පස්සේ කොහොමාරී මේ කට්ටිය ඒ තව කතාවක් කියන්න ඕනේ නදීෂා එතන ස්ලෝගන් එකක් හදුවා ඒ කිව්වේ මේ මට ස්ලෝගන් එක හරියට මතක නැහැ මේ බයියොන්ට චීත්‍යක් චීත්‍යක් කියලා ආ නැ බයියොන්ට මල්මල් චීත්‍යක් ඒව කියනවා අපි අර විහිළුවට ඒ කියන්නේ එක එක ස්ලෝගන් කියනවනේ ඇත්තටම අයියේ අපි නිකන් කිව්වට බයියොන්ට මේ ඇඟට දැම්මේ චීත මල්මල් චීත තමයි බයියොන්ට ඇඳුවේ ඇන්ද ඒ කියන්නේ ඇඟට අර බෙඩ්ෂීට් දානවනේ මොකද ඒ කියන්නේ අතරම වෙන හේතුවක් අන්ද නෙමෙයි වෙන්නේ මේ මේ බෙඩ්ෂීට් ඒවා නෑ නේ මේක මොකද මෙතන ආයි 5000කට වැඩි කුටි කාල මිනිස්සු එනවා අරගෙන එනවා එයාලට මල් මල් චීත තමයි ඇඳුවේ ඔන්න ඕක තමයි මේ ඒකත් එක්ක ඊට පස්සේ ඉඳලා හොස්පිටල් එකට ආවා හොස්පිටල් එකෙන් ආවිල කැලි මෙතන ටික යනකොට මොනවද නැහැ කොටින්ම කියනවනම් අපේ අය කිසිම බෑග් එකක් ඇඳුමක්වත් නැහැ ඒ කියන්නේ ඩෙන්ටි කාඩ් එක බෙක් බෑග් වල නෑ කිසිම දෙයක් නැහැ කිසිම දෙයක් නැහැ ඔක්කොම බෑග් ඇඳුම් ටික ඔක්කොම පුච්චලා කිසිම දෙයක් නැහැ ෆෝන් එකක් නැහැ ෆෝන් ඔක්කොම පිච්චිලා කොහොම හරි ඊට පස්සේ මේ ওই විදියට ඊට පස්සේ ඇත්තම ලොකු ඒ කියන්නේ රටේ ජනතාව එකතු වුණා අපිත් එක්ක ඒක හන්ද අපිට කිසිම අඩුවක් ඊට පස්සේ ඒ වුණාට තිබෙන්නේ නැහැ මොකද අපි තනියුනේ නැහැ කියන හැඟීම තිබ්බා ඇත්තටම මේ වෙලාවේ මිනිස්සු මාර එකතුවා තවමත් කියන්න තියෙන්නේ කොයි වෙලේක හරි කනවා අලි කනවා අයියේ කෑමක් අප නැති වෙන්නේ මේ පාර කන්නේ වෙනදා අලින්ට පුංචි ප්ලේස් එකක් තිබ්බා හැබැයි දැන් අලින්ට ප්ලේස් නැහැ මොකද දන්නවද අලි දැන් ඔක්කොම අලි පොහොට්ටු සංගමයේ දැන් එකතු වෙලා ඉන්නේ මොකද ඒ තා සම්මුදු වේදී කවුද මේ රනිල් රනිල් දැන් කියන්නේ බයිටෝයෝ දැන් කියනවනේ මේ ඔක්කොම මේ මොනාද ඒ තා සම්මුදු වේදී කිව්වල කියලා මේ පොහොට්ටුව ඒ වගේ මනිත් ඔය පක්ෂ ටික තියෙනවනේ ඒ පක්ෂ වල ඔක්කොටම කියලා වෙන අපි වෙම් වෙන්න බෑ අපි ඔක්කොම එකයි අපි එකතු වෙලා වැඩ කරමු එහෙම කියලා තමයි කොහොමයි හොඳයි කතාව හොඳයි වැඩ වැඩේ වෙන්න අපි මොකද අපි මේ අර කරේ මේ ඇත්තටම මේ රට හදන්නේ ඔව් ඔව් දැන් මම කියන්නේ එතන හදිසි කෝපේ තිබුණේ ගැහුවට ගැහුවා අරගලේ 9 වෙනිදා ගැහුවට ගැහුවා මිසක් එලෝගන ගිහිල්ලා ගැහුවේ නෑ පලිගැනීමක් ඇතර තිබුණේ නෑ
පලිගැනීමක් තිබුණ නැහැ කියලා කියන්නේ ඊට පස්සේ එක දවසෙන් ඔක්කොම කන්ට්‍රෝල් වුණානේ දෙයියනේ අය එක ගියේ නැහැ නේ සොයිසා ඔව් ඒක දිගටම ගියේ නැහැ හැබැයි එදා 83 කළු ජූලියදී දෙමළ මිනිස්සුන්ට ඉලෝ ඉලෝ පාර දුන්නා ඒක වෛරයෙන් කරේ ඒ වගේ වෛරයක් තිබුණ නැහැ මොකද කියන්නේ මොකද කියන්නේ ශාන්ත ඔව් වෛරයක් තිබුණ නැහැ කියලා කියන්නේ වෛරයක් තිබුණා देशपालन अरगल कार्यो अरगल कार्यो प्रतिपार අරකලකාරෙන් ගැහුවට ප්‍රතිප්‍රහාර දෙන්න දිගටම ගියේ නැහැ. ඒක ඒක පැය ගාණෙන් එක ඉවරයි. නෑ ඒකට හේතුව මෙහෙම නේද? ඒක ඒක පිටිපස්ස සංවිධානත් බලවේගයක් තිබුණා. නෑ සංවිධාන නෑ. හරිද? එතකොට වහනේ අරගලයට ගහපු නිසා අරගලේ අත්‍තරම අරගලේ අරගලයේ අරගලේ පැත්තෙන් මම උදේ 4ට ගාල්මෝද අරගල භූමියට ආවේ. පවුදා අපිට දවස් දෙකකට කලින් මෙහෙම එනවා කියලා තිබුණා. එතකොට ඒකාබද්ධ කමිටුවට හෝ මගේ ඒකාබද්ධ කමිටුවට තිබුණේ නෑනේ. මෙන්න මේ පස්සේ ඒකාබද්ධ කමිටුවක් හැදෙන්නේ. එතකොට ඒ වෙනකොට අරගලේ සංවිධානාත්මක आदरशी हिटिया महापार अरगले हिटिये අපි මේ වෙලාවේ හෙට නඩුවක් අපිට තියෙනවා මේ භූමියට දාපු. ඒතර ඒ නඩුවට අපි හෙට වෙණි හිටින්න ඕනේ. එහෙනම් අපි ප්‍රචණ්ඩ අත්‍තර යන්න හොඳ නැහැ. මේ සියලු දෙනාම හිටියේ ප්‍රචණ්ඩ අත්‍තර නොවන නිර්ප්‍රචණ්ඩ අදහසක. හරිද? පහර දෙන එනකොට තමයි ඇත්තරම මෙතන හිටු අපි තමයි ඒක නායකත්වය දුන්නේ. පහර දෙන්න ඕනි කියලා. මොකද පහර දීමෙන් යන්නේ බේරෙන්න බැහැ කියලා. මොකද අපිට ඒක පැහැදිලි අධ්‍යක්ෂකවත් වුණා මේ තමයි නවරකර ශාලාවේ සිංහල දෙමළ කලාවුල්ලේදී ඇවිල්ලා ජාතිවාදීන් අපිට ගැහුවා. අපි ඒ වෙලාවේ පහර දීලා තමයි එළේ ජම්පි කරන්න බලා ජාතිවාදී. ඒක මම කිව්වා ඒ වෙලාවේ මේ තරගෙම මම ගිනාවා. මම කිව්වා මේක පහර නොදී මම දැකිනවා සනත් දිශාන්ත මම කොහොමද අනිවාර්යෙන් පහර දෙන්න ඕන කියලා දැන් ශාන්ත ඔකට බාධා කරන්න බකෝ සියලු දේශපාලන ක්‍රියාකාරකකින් මට කිව්වා ඔයා මෙතන බාධා කරන්න බකෝ මම කොහොමද බාධාවක් නෙමෙයි මේකේ අනුතර මට පැහැදිලිව තේරෙනවා පහර දී මරන්න ඉඩ කල්පයක් නැහැ අපි විත්‍රෝ වෙමු කියලා මම විත්‍රෝ වලට එකඟ නැහැ කියලා තයිම තා පහර දුන්නු ඔව් බෑ බෑ මෙතන ශාන්ත ඔ ශාන්ත මෙහෙමයි එවලේ පහර දෙන්න ගියා නම් ලොකු අමාරුවක් වෙන්නේ නෑ අමාරුව නෙමෙයි දැන් අපි ගැට්ටිය අත්තල් මෙන්දන් ඉන්නකොට අපිට ඇවිල්ලා වෙලා ගැහුවා නම් මම දැක්ක කවුරුද මේ කවුද අපේ මේ සිවානේ කවුද සිවා සීරෝ ගේට් ලං හිටිය කවුද විෂු නෑ විශ්වා විශ්වට ගැහුවා ඉතින් මං කියන්නේ විශ්වට ගැහුවා නෙමෙයි මේ ලහිරුටත් ගැහුවා ලහිරුටත් ගැහුවා හරි අවිල්ල අපිට ගැහුවා මං කියන්නේ සාන්ත ජෝන් එක ළඟට මම ආවා මේ රෙඩ් කෝස් එක ළඟ ඉඳලා එහෙම ඇවිල්ලා පහර දෙනකොට වෙන මොකද විකල්පේ ඕන කෙනෙකුට බයක් ඇති වෙනවා ඕන කෙනෙකුට තමන්ගේ ආරක්ෂාව වෙනු ක්‍රියාමාර්ගන අයිතියක් තියෙනවා නීතිය ඇතුලේ අන්නේ ක්‍රියාමාර්ග අපි ගත්තේ හරිද ඒ නිසා ඒ දා ඒ හැරවපු හැරවිල්ල ඒ අපි පාරට ආපු නිසාම තමයි මේ ආරක්ෂා අංශවලට සිදු වෙනවා පොලිසියට දුන කැරලි මාදේ වෙනවා මේ පැතර මේ කඳුළු ගෑස් ගන්න ඒකෙන් තමයි මේ දෙකට බෙදෙන්නේ හරිද හරිද ඒ නිසා මේ ඔය කියන මේ නිර්පචණ්ඩ ඒව අදාළ නැහැ අරගලවලදී අරගලවලදී අපි ප්‍රචණ්ඩය නැහැ තමයි අපි අපිට පහර දෙනවා අපිට පහර දෙන්න අයිතියක් තියෙනවා ඒ පහර දීම අපි නිවැරදිව පාවිච්චි කරා හරි දැන් කොහොමාරි සිදුවීම සිදු වුණා සිදුුනේ අරගල කරුවන්ට පහර දීමක් උනායි කියලා තමයි සමාජගත වුණේ ඒ පහර දීම ඔස්සේ තමයි ප්‍රතිප්‍රහාර එල්ල වුණේ හැබැයි දැන් සරත් නිශාන්ත කිව්වේ මොකද කිව්වේ අපි ගියේ ප්‍රචණ්ඩත්වෙ නෙමෙයි අපි ගියේ සංදේශයක් බාර දෙන්න පොල්ලේ සංදේශය බාර දෙන්න තමයි ගියේ හැබැයි පොල්ලේ සංදේශය බාර දෙන්න ගිහිල්ලා එයාට ගැහුවයි කියලා තමයි අරගල කාරයෝ කිව්වේ එහෙම තමයි කිව්වේ හැබැයි ඒක සනත් නිශාන්ත බූරු සනත්ට ගැහුවයි කියලා දැන් මයින සංදේශය ගිරා සංදේශය සැලලිලි සංදේශය මේක පොල්ලේ සංදේශය පොල්ලේ සංදේශය බාර දෙන්න කියයිකුවා ජනාධිපති ලේකම් කාර්යාලයට ඉත ඕවත් ඉතින් විශ්වාස කරයි දන්නේ නැහැ මිනිස්සු හැබැයි නඩුවකුත් තියෙනවා ඒකට ඉතින් මේ දේශබන්දු තෙන්න කොණ්ඩත් පොලිස්පති වෙන්න බැරි වෙලා තියෙන්නේ මේ කේස් එක නිසා තමයි මේ කේස් එක නිසා ඉතින් වෙච්ච වැඩේට
අපි කියන්නේ මොකද දන්නවද බයයන්ට වෙච්චරේට සාදු කියන්න බෑනේ ඉතින් සාදු තමයි වෙන්න ඕන හැබැයි ආයි අරගලයක් එනවයි කියන එක අපිට පැහැදිලිව පේනවා මේ වෙලාවේ හැටියට අරගලයක් එනකොට ඒක නවාකාරක නෙවෙයි අරගලේ අපි දන්නේ නැහැ ඒකට කොහොමද අරගල කරුව මුහුණ දෙන්නේ කියන එක ඒගොල්ලන්ගේ වැඩක් මගේ වැඩේ අපි මම ඉදාවෙත් නෑ මම ඉදා එන්න හදනකොට මට එන්න දෙන්නේ නැහැ හැමෝම කියනවා මා එන්නපා ගහනවා ගහනවා කියලා මම තිස්සෙම ඉන්න උදේ 9 වෙනකොට ඉන්නවා එදා පොඩ්ඩක් පරක්කුර එන්න දුන්නේ නැහැ ඒක පුදු වෙලාවක් ඒක ඉතින් මේ කොමාරි හැබැයි මලක තියා ගන්න ඕන ලාලයිට කලින් ආරංචි වෙනානේ ගහනවා කියලා ගහනවා කියලා ආරංචි වෙනා නෙමෙයි ගහනකොට මම මගේ එනකොට මට කවුද දන්නවද මේ කොළඹ ඇත්තම කිව්වොත් මේ මුස්ලිම් කාන්තාවක් තමයි කතා කරේ නානාගේ වයිෆ් අර කෝල් ෆෙස්ට් නානාගේ වයිෆ් කෝ ඔන්න එන දැන් ගහනවා කියලා ඊට පස්සේ ඔක්කොමලා කෝල් කරනවා එන්නපා කියලා ඊට පස්සේ මම ගියේ නෑ හිතුවා දැන් ඉතින් ඔය ගැහිල්ල අපේ ගෙවල් වලටත් ගහයි කියලා ඒක දැන් ඒ ගහපු ගැහිල්ල සුන්නත් දූලි කියලා කියලා ගෙවල් ගිනි තියලා ඔක්කොම ඒ ගහපු ගැහිල්ල නැතුනේ අර බේරෙබවේ ඔබපු නිසයි අපේ මහින්ද කහඳකමලා ලංකට් එක පිටින් ගිය නිසයි මේක කන්ට්‍රෝල් වුනේ නැත්තම් මුන් තාමත් ගහනවා තාමත් එනම් ඔලුස්සන්න හම්බෙන්නේ නැ මිනිසුන්ට උද්ඝෝෂණය කරන්න හම්බෙන්නේ නැ ඒ නිසා අපි කියන්නේ ගැහුවේ එක හොඳයි කියලා නෙමෙයි ගැහුවේ එක හොඳ නෙමෙයිද කියලා අපි ඕගොල්ලන්ගෙන් අහන්නේ කොහොමද කෑම